Sony වසරතුන කවගකීම සමග සිංහ වෙතින්ම පමණයි. දිවයින වටා මුහුදු ප්‍රදේශයේ සුළංතත්වය වැඩිවීමක් අද දින අපේක්ෂා කරන අතර මන්නාරම සිට පුත්තලම කොළඹ ගාල්ල සහ හම්බන්තොට හරහා මඩකලපු දක්වා මුහුදේ පැයට කිලෝමීටර 70ක පමණ සුළං පැවතිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පෙන්වා දෙන්නේ අදාළ ප්‍රදේශවල දිහිවර සහ නාවික ප්‍රජාව වඩාත් අවධානයෙන් පසුවිය යුතු බවයි. මේ අතර පඬුවස් නුවර මගුලාගම ප්‍රදේශයේදී සැඩපහරට හසු අතුරුදන්ව සිටි යතුරුපැදිකරුගේ මලසිරුර අද ප්‍රදේශවාසීන් විසින් සොයාගත්තා. දින 4කට පසු එම මලසිරුර හමුව තිබුණේ ඔහු සැඩපහරට හසු ස්ථානයේ සිට කිලෝමීටර 3ක පමණ දුරකින් පිහිටි මහපාල මසලදී. ඒ අනුව ආපදා තත්ත්වයත් සමග වාර්තා වූ පුද්ගල මරණ සංඛ්‍යාව 24 දක්වා ඉහළ යනවා. මෙතර මාදම්පේ ගල්මුරුව දකුණ ගල්වල ප්‍රදේශයේදී ගංවතුරට හසු තිදෙනකු බේරා ගැනීම වෙනුවෙන් දිවිපිදූ 29 හැවිරිදි පොලිස් සැරයෙන් ඩිලාන් සම්පත් මහතාගේ දේහය අවසන් ගෞරව දැක්වීම සඳහා ඊයේ රාත්‍රියේ මාදම්පේ පොලිස් තහනේ තැන්පත් කෙරුණා. දේහයම ස්ථානයේ සිට ඔහුගේ නිවස වෙත රැගෙන යන අවස්ථාවේ ගල්මුරුව ප්‍රදේශවාසීන්ද ඔහුට අවසන් ගෞරව දැක්වීමට පැමිණ සිටියා. පසුව ගිරිඋල්ල මල්ගමුව පිහිටි ඔහුගේ නිවසේ දේහය තැන්පත් කෙරුණු අතර පොලිස්පති පූජිච්චයි සුන්දර මහතාද එම නිවසට පැමිණ දේහයට අවසන් ගෞරව දැක්වුවා. මෙහිදී පොලිස් සේවා වනිතා ඒකකයේ මගින් පරිත්‍යාග කළ රුපියල් 50,000ක මූල්‍යාධාරය පොලිස්පතිවරයා විසින් ඩිලාන් සම්පත්ගේ මව්පියන් වෙත ප්‍රදානය කරනු ලැබුවා. දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ මල්ගමුව පොදු සුසාන භූමියේදී සිදු කෙරුණා. මේ අතර හලාවත මහවැව ප්‍රදේශයේ ගංවතුරින් යට වූ මාර්ගවල ගමන් ගන්නා වාහනවලින් පිරිසක් කප්පම් අය කරගන්නා ආකාරය අද දෙරණ ඊයේ වාර්තා කළා. එම අනාවරණයෙන් පසු ආපදා කළමනාකරණ අමාත්‍ය දුමින්ද දිසානායක මහතා සිද්ධියට සම්බන්ධ පුද්ගලින්ට වහා නීතිය ක්‍රියාත්මක කරන ලෙස පොලිස්පතිවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. දෙරණ රූපවාහිනිය මගින් ඊයේ ප්‍රචාරය කරලා තිබුණා ගංවතුරට උදව් කරන්න යන පිරිසකෙන් ගමේ ඉන්න පිරිස් කප්පම් ලබා ගන්න. ඉතින් මම පොලිස්පතිතුමාට උපදෙස් ලබා දුන්නා ගංවතුර සම්බන්ධයෙන් උදව් කරන්න යන කිසිම කෙනෙකුට ඒ ගංවතුර ආධාර ලබා දීමේදී යම්කිසි ගැටලුවක් හෝ ඒගොල්ලන්ගේ වැඩසටහනට හෝ ඒගොල්ලන්ගේ ජීවිතවලට යම්කිසි තර්ජනයක් තියෙනවා නම් ඒ සියලු දෙනා වෙනුවෙන් නීතිය හරියාකාරව ක්‍රියාත්මක කරන්න. මේ අතර ගංවතුර තත්ත්වයෙන් බලපෑමෙල්ල වූ ප්‍රදේශවල වසංගත රෝග පැතිරියාමේ අවධානමක් පවතින බැවින් විධිමත් සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රම අනුගමනය කළ යුතු බව සෞඛ්‍යංශ ජනතාවට දැනුම් දෙනවා. ගංවතුරේ මඩවතුරේ ඇඟිදින එකෙන් වළකින්න පුළුවන් නම් හොඳයි. එක පැත්තකින් අනතුරු අනිත් පැත්තෙන් ලෙප්ටොස්පයිරෝසිස් එහෙම නැත්නම් වීඋණ රෝගයට ගොදුරු වීමේ අවධානමක් තියෙන්න පුළුවන්. රෝග ලක්ෂණ මතක් කරමු අපි. අධික උණ, ඇඟපතේ වේදනාව ඉතාමත්ම තදින්, ඇස් රතු වීම, මුත්‍රා පිටවීම අඩුවීම වගේ රෝග ලක්ෂණ එනවනම් අක්මාවේ ප්‍රදාහය, ඇස් කහවීම, ඒ කියන්නේ වීයුනේ ඇතිවිය හැකි සංකූලතා. රෝග ලක්ෂණ තියනා නම් පහම වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු විය යුතුයි වීයුනේදී. අනිත් රෝග තත්ත්ව වලට අමතරව ඩෙංගුත් හිස එසවීමේ අවධානමක් තියෙනවා.